Guten Tag, wie geht es euch? Mir geht es gut. එහෙනම් අද අපි lesson 2 එක ඉගෙන ගමු. ඔයගොල්ලන්ට German common phrases වලින් පස්සේ මම අද කියලා දෙන්න යන්නේ greetings ගැන. අපි greetings වලට කියනවා Begrüßungen කියලා. Begrüßungen කියලා තමයි අපි greetings වලට කියන්නේ. හරි. බලමු Begrüßungen ඒ කියන්නේ greetings. හරි. පළවෙනි greeting එක බලමු. මම දැන් මෙතන දෙන්නෙක්ව දාලා තියෙන්නේ එකක් මම කියනවා ඊට පස්සේ ඔයගොල්ලන් ඒක ප්‍රැක්ටිස් කරලා හිතෙන් කියන්න. ඒ විදිහට තමයි මම දැන් මේක හදලා තියෙන්නේ. හරි. පළවෙනි එක බලමු. මොකද තියෙන්නේ කියලා. hello කියන එක. අපි ජර්මන් වලින් තමයි මේ කළු පාට එක තියෙන්නේ රතු පාට එකෙන් තියෙන්නේ ඉංග්‍රීසි එක. ඒතර අපි hello කියන එක කියන්නේ hello කියලා. hello. ඔයගොල්ලන් ප්‍රැක්ටිස් කරන්න බලන්න. hello කියන්නේ hello. ඊට පස්සේ next one. ඊට පස්සේ good day, good afternoon කියන එක අපි කියනවා guten tag. guten tag. tag කියන්නේ day කියන එක වෙනම ගත්තොත් guten tag. දැන් ඔයාලගේ turn. හරි. ඊළඟ එක. good morning කියනවා අපි guten morgen. guten morgen. මේ morgen එක හැම වෙලේම m අකුර capital වලින් ලියන්න ඕනේ morning කියන එක. guten morgen. ඔයාලගේ turn එක. හරි. next. good evening. අපි කියනවා guten Abend. guten Abend. හරි. ඊළඟ good night. කොහොමද අපි කියන්නේ? gute Nacht. gute Nacht. දැන් ඔයාලට පේනවද? guten Abend, guten Tag. හැබැයි good night වෙනකොට gute Nacht. gute Nacht. දැන් ඔයාලගේ chance එක. ඊට පස්සේ අපි බලමු. දෙනවා good day, God bless කියන එක අපි කියනවා grüß Gott. grüß Gott. Gott කියන්නේ අපි දෙවියට. වෙනම ගත්තොත් Gott කියලා කියනවා දෙවියට. ඒතර grüß Gott. ඔයාලගේ chance. හරි. next. goodbye කියනකොට අපි කව හරි හම්බෙලා bye කියලා යනකොට අපි කියනවා auf Wiedersehen. auf Wiedersehen. Wiedersehen. auf Wiedersehen කියලා කියනවා. ඔයාලගේ chance. හරි. next one. see you soon. අපි කව හරි හම්බෙලා යනකොට අපි bye see you soon කියලා යනවානේ. ඒක අපි ජර්මන් වලින් කියන්නේ bis bald. bis bald කියලා කියනවා. ඔයාලගේ turn එක. හරි. ඊට පස්සේ take care. අපි ඔය කියන දේවල්නේ ඔය greetings අපි දෙන දේවල් අපි ජර්මන් වලින් කියනවා mach's gut. mach's gut. gut කියන එක good කියන meaning එක තියෙන්නේ. mach's gut. mach's gut කියලා කියනවා. take care කියන. ඔයාලගේ turn එක. හරි. ඊට පස්සේ bye කියනකොට මම අන්තිමට හැමදාම lesson එක ඉවරලා කියන්නේ choose නැත්නම් ciao කියලා කියන්නත් පුළුවන්. නැත්නම් choose ciao ciao t sound එක pronounce වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට ciao කියනකොට choose එකේදී කියනවා choose කියලා කියනවා. bye කියනකොට ඔයාලගේ turn. හරි. ඊට පස්සේ have a great day කියලා කාට හරි අපි wish කරන්න ඕන නම් අපි කියනවා schönen Tag. schönen Tag. schönen Tag. ඔයාලගේ turn එක. ඊට පස්සේ අන්තිම එක අපිට ටෙලිෆෝන් එකකින් අපි ෆෝන් කන්වර්සේෂන් එකක් ඉවර වෙලා අපි goodbye කියලා කියනවා නම් auf Wiederhören. auf Wiederhören. අපි කාව හරි හම්බෙලා යනකොට තමයි auf Wiedersehen කිව්වේ. ටෙලිෆෝන් කන්වර්සේෂන් එකක් ඉවර වෙලා අපි කියන්නේ auf Wiederhören. auf Wiederhören. ඔයාලගේ turn. හරි. එහෙනම් ඔය ටික තමයි greetings. ආයෙත් දවසක හම්බෙමු මම තවත් lesson එකකින් එන්න. Cheers.